ඉතින් ඔයාලා දන්නා මේ වෙන විටත් ලෝකේ AI කියන කන්සෙප්ට් එක මේ වෙද්දි ලෝකේ තියෙන හොඳම කන්සෙප්ට් එකක් බවට පරිවර්තනය වෙමින් තියෙනවා. ඒ කියන්නේ AI වලින් මේ වෙද්දි හැම දෙයක්ම, ඒ කියන්නේ එඩියුකේෂනල්, හෙල්ත් කෙයාර්, ඒ වගේම තමා සිකියුරිටි, මෙන්න මේ වගේ වෙනත් ෆීල්ඩ් සම්බන්ධව සහ හෙල්ත් කෙයාර් ඔන්න වගේ ෆීල්ඩ් සම්බන්ධව සියලුම දේවල් මේ වෙද්දි AI හරහා යූස් කරන්න පටන් අරන් තියෙනවා. ඉතින් මෙන්න මේ AI හරහා ඒ විදිහට යාලා මුදලක් ගෙවලා වැඩ කරගද්දි අපිට පුළුවන් මෙන්න මේ වැඩවල කොටස්කරුවන් වෙන්න. ඒ කියන්නේ දැන් ඔයා හිතන්න කවුරු හරි කෙනෙක් AI හරහා ඉමේජ් එකක් ජෙනරේට් කරගන්න. එහෙම නැත්නම් ජෙනරේට් කරපු ඉමේජ් එකක් ඩවුන්ලෝඩ් කරනවා. ඉතින් එන්න ඒ වගේ ඩවුන්ලෝඩ් කරන ඉමේජස් වලට මෙන්න මේ Pix Gallery website එකෙන් ඔයාට ඉන්කම් එකක් ලබා දෙනවා. ඉතින් මේකේ ඉන්කම් එකක් ලබා දෙන ක්‍රම ගණනාවක් තියෙනවා. ඉතින් එන්නේ ක්‍රම ගණනාව ගැනම අද වීඩියෝ එකේදී අපි කතා කරනවා. ඉතින් ඔයාට මාසෙකට හොඳ මුදලක් earn කරගන්න පුළුවන් ක්‍රමයක් තමා මෙන්න මේ Pix Gallery website එක හරහා අපිට ලබා දීලා තියෙන්නේ. ඉතින් අපි බලමු එහෙනම් මෙන්න මේ Pix Gallery website එක කියන්නේ මොකද්ද, මෙන්න මේ වෙබ්සයිට් එකෙන් කොහොමද අපි මුදල් earn කරන්නේ කියලා. ඉතින් මේකේ සරලම වෙන්නේ මෙන්න මේ වෙබ්සයිට් එකට අපි ෆොටෝ එකක් අප්ලෝඩ් කරනවා. ඉතින් එන්නේ අප්ලෝඩ් කරන ෆොටෝ එක කවුරු හරි වීවර් කෙනෙක් ඇවිල්ලා වීව් කරපුවාම, එහෙම නැත්නම් ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරපුවාම ඔයාට ඒකෙන් ඉන්කම් එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් මේකේ හයි ක්වොලිටි AI images download කරගන්න පුළුවන්. ඉන්ස්ටන්ට් ඩවුන්ලෝඩින් ක්‍රමයක් තියෙනවා. ඊට පස්සේ මේකේ ඩේලි අප්ඩේට් වෙනවා. ඉතින් එන්න ඒ වගේ අලුත් ෆොටෝස් ඩේලි අප්ඩේට් වෙනවා. ඉතින් ඔයාට පේනවා මේකේ තියෙන වෙබ්සයිට් එකේ තියෙන ෆොටෝස්. ඉතින් ඔයා මේකෙදි ඔයාම කැප්චර් කරන ෆොටෝස් වෙන්න ඕනේ නෑ. ඔයාට පුළුවන් AI එකෙන් මෙන්න මේ වගේ ෆොටෝස් ජෙනරේට් කරගන්න. ඉතින් ඒවට අදාළ වෙබ්සයිට් ඔයාලා දන්නවා ඇති මේ වෙන විටත්. ඉතින් එන්න ඒ වගේ වෙබ්සයිට් එකකින් ඔයා මේ වගේ පික් එකක් ජෙනරේට් කරගෙන ඔයාට කරන්න තියෙන මෙන්න මේ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරන එක. ඉතින් දැනට තියෙන all images ගාන බලා ගන්න පුළුවන් තුන්සීයයි කේ ඉමේජස් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් සබ්ස්ක්‍රයිබර්ස්, ඒ කියන්නේ මේකේ ප්ලෑන් බයි කරලා තියෙනවා 10k, ඩේලි අප්ලෝඩ් කරන ප්‍රමාණය 5k. ඉතින් එන්න ඒ වගේ හොඳ රේටින් එකක් තියෙන හොඳ වෙබ්සයිට් එකක් විදිහට මෙන්න මේ Pix Gallery website එක ගන්න පුළුවන්. ඉතින් මේකේ වැඩ කටයුතු කරගෙන යන්නේ කොහොමද කියලා අපි එහෙනම් දැන් බලමු. ඉතින් මම මේ විදිහට මෙන්න මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ, මෙන්න මේ වෙබ්සයිට් එකේ ඉස්සරවම අපි කන්ට්‍රිබියුටර් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න ඕනේ. ඉතින් කන්ට්‍රිබියුටර් ඇකවුන්ට් එකක් කියලා කියන්නේ ඔයා මෙන්න මේ වෙබ්සයිට් එකේ පැකේජ් එකක් බයි කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඉස්සර නම් මෙන්න මේ වෙබ්සයිට් එක හරහා පැකේජ් එකක් බයි කරගන්න අදාළ වෙන ඩොලර් ප්‍රමාණය, ඒ කියන්නේ සයින් අප් බෝනස් එකක් වැඩේ ඩොලර් 10ක් අපිට ලබා දුන්නා. මේ වෙන විට ඒක නවත්තලා තියෙනවා. ඉතින් අපි ඒ ගැන කතා කරමු කන්ට්‍රිබියුටර් ඇකවුන්ට් එකක් හදාගෙන ඉවර වෙලා. ඉතින් මෙන්න මේ කන්ට්‍රිබියුටර් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේකට යන්න. මේකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා රෙජිස්ටර් කියලා බටන් එකක්. ඔයා මේකට ගියාට පස්සේ මෙතනට ඔයාට ඉස්සරවම ෆුල් නේම් එකක් එන්ටර් කරගන්න එනවා. ඊට පස්සේ ඊමේල් කියන තැනට වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක් ලබා දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන පාස්වර්ඩ් කියන තැනට හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් ලබා දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන කන්ෆර්ම් පාස්වර්ඩ් කියන තැනට උඩ දුන්න පාස්වර්ඩ් එකම ලබා දෙන්න. ඊට පස්සේ මෙතන වෙරිෆයි එක කම්ප්ලීට් වෙනකල් ඉඳලා මෙන්න මේ I accept කියන එකට ටික් එක දාලා ක්‍රියේට් ඇකවුන්ට් කියන එක දීලා ඔයාට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ මේල් එකට කෝඩ් එකක් එනවා. ඒ මේල් එක එන කෝඩ් එක එන්ටර් කරගන්න පුළුවන්. ඉතින් මං දැන් මගේ කන්ට්‍රිබියුටර් ඇකවුන්ට් එකට යනවා. ඉතින් මගේ කන්ට්‍රිබියුටර් ඇකවුන්ට් එකේ මේ වෙද්දි ඩොලර් නවසිය අනූ නවයක වගේ ප්‍රමාණයක් තියෙනවා. මේ මුදල මම දාන්න තියෙන්නේ පැකේජ් එකක් අප්ග්‍රේඩ් කරගන්න අවශ්‍ය වෙන නිසා. ඉතින් මේකේ බලා ගන්න පුළුවන් මුලින්ම ඩෑෂ්බෝඩ් එක, ඊට පස්සේ කමියුනිටි ටැබ් එක, ඊට පස්සේ වොලට් එක, ඊට පස්සේ මෙම්බර්ෂිප්, ඊට පස්සේ my images, ඒ කියන්නේ අපි දාපු ඉමේජස්, ඉමේජ් ඉවෙන්ට්. ඉතින් මෙන්න මේ ඉමේජ් ඉවෙන්ට් හරහා ඔයාට ලොකු මුදලක් earn කරගන්න පුළුවන්. ඔයාට සැරින් සැරේට මේ ඉමේජ් ඉවෙන්ට් එනවා. මේවා හරහා ඔයාට earn කරන්න පුළුවන්. ඉතින් මේකේ ඔයාට තවත් පුළුවන් රෙෆරල් සිස්ටම් එකක්, ඒ කියන්නේ ටීම් එකක් ඩිවෙලොප් කරලා earn කරන්නත් පුළුවන්. ඉතින් සාමාන්‍ය විදිහට ගත්තොත් මෙන්න මේ වෙබ්සයිට් එකේදී ඔයාට earn කරන මුදල් ඩිපොසිට්, ඒ කියන්නේ ඔයාට අවශ්‍ය වෙන මුදල් ඩිපොසිට් කරගන්න පුළුවන්. ඒ වගේම විඩ්‍රෝවල් කියන ඔප්ෂන් එකට ගිහලා විඩ්‍රෝ කරගන්න පුළුවන්. ඉතින් විඩ්‍රෝ කරන්න KYC verification එක කම්ප්ලීට් කරන්න ඕනේ. ඒ වෙරිෆිකේෂන් කම්ප්ලීට් කරන්නේ කොහොමද කියලාත් මම කියලා දෙන්නම්. ඉතින් ඔන්න ඔය වෙරිෆිකේෂන් ක්‍රම ටික මෙන්න මේ ඇඩ්‍රස් ලයින් ඇඩ් කරලා ඔයාට මේ වෙරිෆිකේෂන් ක්‍රම ටික කම්ප්ලීට් කරගත්තට පස්සේ ඔයාටත් පුළුවන් මෙන්න මේ Pix Gallery website එක හරහා, මම මේකේ වෙරිෆිකේෂන් එකත් කම්ප්ලීට් කරගන්නම්, ලේසි වෙන නිසා ඔයාලට පෙන්වන්න ඕන නිසා. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට. මෙන්න මේ විදියට මෙන්න මේ වෙබ්සයිට් එකේ ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එකත් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඩ්‍රයිවිං ලයිසන්ස්, පාස්පෝට්, නික් ID එක ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න තියෙන්නේ. ඒක මම කතා කරන්නම් ඉස්සරහට. ඉතින් ඔයා ඉස්සරෝම කරන්න ඕනේ මෙන්න මේ පික්ස් ගැලරි වෙබ්සයිට් එකේ පැකේජ් එකක් බයි කරන එක. ඒකට ඔයා යන්න මෙතන මෙම්බර්ෂිප් කියන ෆීල්ඩ් එකට. මෙම්බර්ෂිප් එකට ගියාට පස්සේ මේකේ දෙනවා ප්ලා මෙම්බර්ෂිප් එක. ඉතින් මේකේදී ඔයාට ඩියුරේෂන්, ඒ කියන්නේ මේ කාලය 250ක් දවස් දෙනවා. ඉතින් ඔයාට දවසකට කන්ටැක්ට්ස් එක බැගින් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඉමේජස් එකකට 0.1 ගානේ ඔයාට ගෙවනවා. ඒ වගේම මැක්ස් අර්නින් එක ඩොලර් 30ක් අර්න් කරන්න පුළුවන් මේ පැකේජ් එක බයි කරොත් එහෙම. මේ ස්පාක් කියන පැකේජ් එකේදී ඔයාට ඩොලර් 29ක් වෙනවා බයි කරන්න තියෙන ප්‍රයිස් එක. ඉතින් කන්ටැක්ට්ස් එක ගානේ ඔයාට පික්චර්ස් එක ගානේ ඩේලි අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මම බයි කරන්න යන්නේ මෙන්න මේ නෝවා කියන පැකේජ් එක. ඉතින් මේකේ ඩියුරේෂන් එක දවස් 250යි, කන්ටැක්ට්ස් 18. ඒ කියන්නේ දවසට අප්ලෝඩ් කරන්න පුළුවන් ප්‍රමාණය 18යි. පර් ඉමේජස් එකට, ඒ කියන්නේ එක ඉමේජ් එකට ඩොලර් පහ ගානේ 0.5 ගානේ ගෙවනවා. ඉතින් ඒ වගේම තමා මෙතනදී මැක්ස් අර්නින් එක ඩොලර් 2500 දක්වා අපිට අර්න් කරන්න පුළුවන්. ඉතින් මෙතනට ගියාට පස්සේ පර්චේස් now ලබා දෙනවා මම. ඊට කලින් ඔයා මේ වොලට් එකට ගිහිල්ලා මෙන්න මේ ඩිපොසිට් ඔප්ෂන් එකට ගිහිල්ලා USDT TRC20 හෝ PayPal credit debit card මේ වගේ ඩිපොසිට් එකක් කරගන්න පුළුවන්. USDT තමයි අපිට ලේසිම දේ. USDT කියන එකට ගියා. මෙන්න මේ ඇඩ්‍රස් එක කොපි කරගත්තා. ඩිපොසිට් එක කරගත්තා. ඩිපොසිට් එක කරගෙන මෙම්බර්ෂිප් එකට ඔයා යන්න ඕනේ. මෙම්බර්ෂිප් එකට ගිහිල්ලා ඔයා කැමති මෙම්බර්ෂිප් එකක් සිලෙක්ට් කරගෙන පර්චේස් now දෙන්න ඕනේ. ඒ දුන්නාට පස්සේ මෙන්න මේ කන්ෆර්ම් පර්චේස් කියන එක දුන්නාට පස්සේ ඔයාට අදාළ පැකේජ් එක මෙන්න මේ විදිහට බයි වෙනවා. ඉතින් පැකේජ් එක බයි වුණාට පස්සේ ටයිම් ප්‍රොසෙස් එක මෙතනින් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට earning limit එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මෙතනදී මෙම්බර්ෂිප් එක බයි කරොත් ඇක්සස් කරන්න පුළුවන් level 5 member reward එකත්. ඒ කියන්නේ 1 to 5 level reward එකක් ඇක්සස් කරන්න පුළුවන්. ඒ වගේම my images එකට ගියාට පස්සේ ඔයාට image දැන් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් my images එකට ගිහිල්ලා මෙතන ඔයාට තියෙනවා contacts available ඒවා. ඒ කියන්නේ මෙන්න මේ spot girl කියන එක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ මෙයාලා දීලා තියෙනවා ටයිටල් ඉන්ට්‍රොඩක්ෂන් එකක්, ඊට පස්සේ රික්වයර්මන්ට්ස්, මෙන්න මේ රික්වයර්මන්ට්ස් වලට අදාළව දෙන්න ඕනේ. ඉතින් එන්න ඒ විදිහට දුන්නාට පස්සේ මෙන්න මෙතන හැෂ්ටැග් ටිකකුත් දීලා තියෙනවා. ඒ කියන්නේ සර්ච් වෙන හැෂ්ටැග්. ඩේලි ට්‍රෙන්ඩින් ටොපික් ටික ඔයාට මෙතනදී ලබා දෙනවා. ඉතින් මේ ට්‍රෙන්ඩින් ටොපික් එකක් තෝරාගෙන ඔයාටත් මේකේ මෙන්න මේ වීඩියෝ එක ඉමේජ් එකක් ජෙනරේට් කරලා අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයාට මෙතනදී ක්ලික් to image කියන එකට ගියාට පස්සේ ඔයා හදපු ඉමේජ් එකක් හෝ ඔයා ජෙනරේට් කරපු AI එකෙන් ජෙනරේට් කරපු ඉමේජස් එකක් ඔයාට මෙතෙන්ට අප්ලෝඩ් කරගන්න පුළුවන්. මම නෝමලි ගත්තාම මම මේ ෆොටෝ එක අප්ලෝඩ් කරන්න යන්නේ දැන්. ඔන්න මම මේක ඕපන් කියලා දෙනවා. ඒ දුන්නට පස්සේ ඔන්න මෙන්න මේ වෙබ්සයිට් එකෙන් අප්ලෝඩ් ඉමේජ් කියන එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය අප්ලෝඩින් ඉමේජ් කියන එක දුන්නට පස්සේ මේකේ විස්තර ටිකක් බලා ගන්න වෙනවා. ඒ කියන්නේ හැෂ්ටැග් ඒ වගේ දේවල් ඔයා දාන්න ඕනේ. ඉතින් මෙන්න අප්ලෝඩින් ඉමේජ් කියන එකට ගියාට පස්සේ ඔන්න මේක පෙන්ඩින් එකේ තියෙනවා. ඉතින් මේක සබ්මිට් වුණාට පස්සේ තමා කවුරු හරි කෙනෙක් ඩවුන්ලෝඩ් කරොත් තමා අපිට මේකෙදි විවර්ස් ආවොත් අපිට මේකේ අර්නින් එකක් ගන්න පුළුවන්. අප්ලෝඩ් හිස්ටරි වලට ගියාම මං දාපු මෙන්න මේ වීඩියෝ මං දාපු ෆොටෝ එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ගැලරි එකට ගියාට පස්සේ මම දාපු මගේ ෆොටෝ එක තාම අප්ලෝඩ් වෙලා නැති හින්දා පෙන්වන්නේ නෑ. ඒත් එක්කම ඉමේජ් ඉවෙන්ට් වලට ගියපුවාම මෙතන එන ඉවෙන්ට් හරහා ඔයාට මූලික අර්නින් එකක් හදාගන්න පුළුවන්. ඒ කියන්නේ ලොකු අර්නින් එකක් හදාගන්න පුළුවන්. ඒත් එක්කම කමියුනිටි කියන එකට ගියාට පස්සේ කමියුනිටි එකක් බිල්ඩ් කරලත් ඔයාට අර්න් කරන්න පුළුවන්. ලෙවල් 5 වෙනකල් මට දැන් ඔයාට මම කිව්වා ලෙවල් 1, ලෙවල් 2, ලෙවල් 3, ලෙවල් 4, ලෙවල් 5 වෙනකල් අර්නින් එකක් මට ගන්න පුළුවන්. ලෙවල් 1 ඉන්කම් එක 15%යි, ලෙවල් 2 ඉන්කම් එක 10%යි, අවසාන ලෙවල් 5 ඉන්කම් එක 2% විදියට ගන්න පුළුවන්. ඉතින් ඔයාට මෙතනදී රෙජිස්ටර් ලින්ක් එක තියෙනවා. මෙන්න මේ ලින්ක් එක කොපි කරන් ගිහිල්ලා ඔයාට කැමති ප්ලැට්ෆෝම්ස් වල ෂෙයා කරලා මේකට විවර්ස්ලා ඒ වගේම මේක රෙජිස්ටර්ස් මෙම්බර්ස්ලා ගන්න පුළුවන්. ඉතින් මේකේ පැකේජ් එකක් බයි කරන එකේ තියෙන වාසිය තමා ඔයා ඉස්සරවම මේ ලොකු පැකේජස් බයි කරන්න යන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඔයාට කැමති නම් බයි කරන්න. ඔයාට පොඩි පැකේජ් එකක් බයි කරගෙන මේක try කරන්න පුළුවන්. මේකේ අර්නින් එක කොහොමද හැදෙන්නේ? මේකේ අර්නින් එකක් එනවද? ඒ වගේ දේවල් try කරන්න පුළුවන්. ඉස්සරවම ඔයාට පුළුවන් මේ ෆ්ලා මෙම්බර්ෂිප් එක try කරන්න. ෆ්ලා මෙම්බර්ෂිප් එක try කරලා ඒක හොඳයි නම් ඔයාට ඉතින් එහාට තියෙන මෙම්බර්ෂිප් එකක් try කරන්න පුළුවන්. $9,999ට යනකල් මෙම්බර්ෂිප් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේ මෙම්බර්ෂිප් එකක් ගන්නවා නම් ඔයා ඉස්සරෝම පොඩි මෙම්බර්ෂිප් එකක් try කරලා ඔයාට මේකේ ඉන්කම් එක හදාගන්න පුළුවන්. ඉතින් මෙතනින් එහාට ගියපුවාම විඩ්‍රෝවල් කරන්න අවශ්‍ය වෙනවා ඔයාට විඩ්‍රෝවල් මෙතඩ් ටිකක්. ඉතින් විඩ්‍රෝ කරන ඕන විඩ්‍රෝ වලට ගියාට පස්සේ KYC එකක් කම්ප්ලීට් කරන්න තියෙනවා. ඒ KYC එක කම්ප්ලීට් කරගෙන USDT වලින් ඔයාට විඩ්‍රෝ කරන්න පුළුවන්. ඔයා earn කරන මුදල ඒ වෙලෙම ඔයාට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. $100 වගේ දේවල් කම්ප්ලීට් වෙන කලින් අවශ්‍ය වෙන්නේ නෑ. ඔයාට පොඩි මුදලක් එකතු වුණ ගමන් ඔයාට මේකේ ඉන්කම් එක විඩ්‍රෝ කරගන්න පුළුවන්. ඒ වගේම තමා මෙතනදී ඇකවුන්ට් එක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ ඇකඩමි එකට ගියාට පස්සේ මේකේ ඔයාලට අප්ලෝඩ් කරලා තියෙනවා ඇකවුන්ට් එක වෙරිෆයි කරන්නේ කොහොමද, ඉමේජ් එකක් අප්ලෝඩ් කරන්නේ, මෙම්බර්ෂිප් එකක් පර්චේස් කරන්නේ, ඒ වගේ දේවල් මෙතනදී බලා ගන්න පුළුවන්. ඉවෙන්ට් එකකට ජොයින් වෙන්නේ කොහොමද, එන්න ඒ වගේ දේවල් මෙතනදී බලා ගන්න පුළුවන්. හැම දෙයක්ම ඔයාලට මේ වෙබ්සයිට් එකෙන් බලා ගන්නත් පුළුවන්. මේ ගැන වීඩියෝ සීරීස් එකක්ම ඔයාලට මම අරන් එනවා. ඒ නිසා අනිවාර්යෙන් අපේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඒ වගේම මේ වෙබ්සයිට් එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් ඔයාලා වැඩ කරන්න පටන් ගන්න. ඔයාගේ ඉන්කම් එකත් ඔයාලට මෙන්න මේ වෙබ්සයිට් එක හරහා හදා ගන්න පුළුවන්. ඉතින් මේකත් ස්ටොක් ඉමේජස් සෙලින් වගේ දෙයක් තමයි ඔයාලා දන්නවා. ස්ටොක් ෂටර් ස්ටොක් ඒ වගේ වෙබ්සයිට් වල ගත්තාම හොඳ මුදලක් ඉන්කම් එකක් අර්න් කරන කට්ටිය ඉන්නවා. වෙබ්සයිට් එක තාම හොඳ අලුත් වෙබ්සයිට් එකක් නිසා අනිවාර්යෙන් විවර්ස්ලා මේකට එන වෙබ්සයිට් එකක් නිසා ඔයාලටත් පුළුවන් හොඳ ඉන්කම් එකක් ජෙනරේට් කරගන්න. ගෙවන ගාන වැඩි වෙබ්සයිට් එකක් මෙන්න මේ වෙබ්සයිට් එක. ඉතින් ඒ නිසා ඔයාලා දැන්ම මේකට රෙජිස්ටර් වෙලා වැඩ කටයුතු කරගෙන ගියොත් එහෙම ඔයාලට හොඳ ඉන්කම් එකකට යන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකකින් තවත් කන්ටෙන්ට් එකකින් හම්බ වෙනකල් හැමෝටම සුබ දවසක්.